ඔය අනිත් පැත්තට ගන්න ගැට ගහලා තියෙන ගැට ගහලා හරිද? ඔන් කරන්න ඕක. පොලිසියට බඩ ගැට ගහන්න බෑ ලණුවකින් අත් දෙක. හොරෙක් නෙමෙයි ආතල්ලක් කරා. ඔය පිටිපස්සේ හරිද මල්ලි? ඔයා මේකත් එක්ක ගන්න නැත්නම් මේක කවදාද දන්නේ වීඩියෝ කරලා තියෙන ඔන්න එකේ තියෙන්නේ. වීඩියෝ එකේ තියෙන්නේ. අහගන්න. පොඩ්ඩක් කතා කරන්න. මේ දරුවා මේ පාරේ අපිට යනකොට හම්බුනේ මේ ළමයාව මෙතන මේ ඔය දණ්ඩිය කරන්නේ. දණ්ඩිය කරන්නේ. අහන්න. ඔය අතට මේ කියන්නේ ඔය වීඩියෝ කොමිෂන්. අහන්න. මේ දරුවා නෑ ඔය අල්ලන්න මෙයා අල්ලන්න. මේ ළමයි කියනවා යාළුකමට කරේ කියලා. අල්ලන්න මෙයා. මේ ළමයි කියනවා යාළුකමට කරේ කියලා. මං පස්සේ යන ගමන් ආවේ. මෙයා මෙතන අපිට බලපෑම් කරලා ඇවිල්ලා. මේක අහගන්න. මේ ළමයාව ගැට ගහලා තියෙනවා මේ කණුවක. ගැට ගහලා මේ ළමයාට මෙතන මේ බලන්න මේ කරන්නේ බිත්තර අහලා තියෙන්නේ. මේ තාම අත් දෙක ගැට ගහලා. මේ රට මේක බලා ගන්න. මේ රට ජාතිය වෙනුවෙන් කරන දේවල් නෙමෙයි. මේවා මේ ප්‍රචණ්ඩත්වය මේ රත්නපුර ටවුන් එකේ ගොඩවෙල හන්දියේ මේ කොන්නොන්ට හරන පාර ගාව ඕන කෙනෙක් කියන්නේ මේවට නිදා මේ බලධාරීන් පියවර ගන්න ඕන කවුරුත් මේවට පියවර ගන්න තාම මෙතන ඇවිල්ලා නෑ. දැන් පැය භාගයක් වෙනවා තාම මෙතන පොලිසියෙන් ආවෙත් නෑ. අපි මේ බලන් ඉන්නකල් මෙතන මේ ළමයි ඉන්නවා මේගොල්ලෝ කියන්නේ යාළුකමට කරා කියලා. අපි අහන්නේ ඔයගොල්ලන්ගෙන් පොඩ්ඩක් ඉන්න. මේක මේ හැමෝම අහනවා මේ ළමයාත් තියෙන කැමැත්තෙන්ලු කරේ. මම අහන්නේ මේ රත්නපුර ටවුන් එක මැද මෙහෙම දෙයක් මේ රටේ වෙන්නේ කොහොමද? මේ රටේ මේ වගේ දෙයක් වෙන්නේ කොහොමද? මේ වගේ නායකයෙකු පත් වෙලා ඉන්න වෙලාවක කරුණාකරලා මේ ගැන හැමෝම අවධානය යොමු කරන්න. මේ දේවල් සෙල්ලම් නෙමෙයි මේ ගැට ගහලා තියෙනවා. මේ ළමයාගේ නම කියනවා ළමයි. අයියා කියන්න නම. අයියෙන් කියන්න. මේ පොලිසිය එක දැන් තාම පොලිසිය නෑ මෙතන. නම කියන්න ඕන. ඉස්කෝලේ කොහෙද? සීවලි. රත්නපුර සීවලි විද්‍යාලය ළමයි. කොල්ලා ලෙහෙලා දාපන්. නෑ එයා ලියන්නේ වැඩක් නෑ. ඔයා කැමැත්තෙන්ද? ඔයා කැමැත්තෙන් මේ හිටියේ? බලෙන්ද? කැමැත්තෙන් නම් මෙහෙම ඉන්න දෙන්න බෑනේ. ඔක හරි දැන් ඔක්කොම කරලා මේ ළමයි නිදහස් කරලා අපි මේ ළමයි පේනවද?.